සුබ දවසක් ඔයා මේ එකතු වෙලා ඉන්නේ සමීර ටෙක් බ්‍රෝ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් අරන් ආවේ එදිනදා WhatsApp භාවිතා කරද්දී වට ගොඩක් වැදගත් වෙන වැඩි දෙනෙක් නොදන්න සුපිරි WhatsApp රහස් 3ක් අරගෙන. ඉතින් අද මම මේ අරන් ඇවිල්ලා තියෙන WhatsApp රහස් 3 මාර්ගයෙන් ඔයාලට පුළුවන් අනිත් අය WhatsApp භාවිතා කරනවට වඩා ගොඩක් වෙනස් විදිහට WhatsApp භාවිතා කරන්න. ඒ වගේම අද මම මේ කතා කරන WhatsApp රහස් 3 ඔයාගේ WhatsApp app එකට අලුත්ම ෆීචර් ටිකක් ඇඩ් කරගන්න පුළුවන් සුපිරි WhatsApp රහස් 3ක් වෙයි කියලා මම විශ්වාස කරනවා. හරි දැන් අපි බලමු අද මම මේ අරන් ඇවිල්ලා තියෙන WhatsApp රහස් 3 මොනවද කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. මම මේ වීඩියෝ එකෙන් ගෙන පළවෙනි WhatsApp රහස විදිහට අරගෙන ආවේ GB mood WhatsApp වලවත් නැති ඔයාගේ WhatsApp app එකට අලුත්ම look එකක් දෙන්න පුළුවන් සුපිරි WhatsApp feature එකක් පිළිබඳවයි. ඔයාට පේනවා ඇති මට මේ විදිහට WhatsApp messages එන විදිහ. ඉතින් මම මේ වෙද්දි භාවිතා කරන්නේ ඔයාලා භාවිතා කරන Play Store එක හරහා download කරගත්ත WhatsApp app එකමයි. නමුත් ඔයාලට පේනවා ඇති මට මේ විදිහට WhatsApp messages එනකොට ඔයාලට එන්නේ නැති අමුතු ලස්සන notification එකක් එක්ක තමයි මේ විදිහට මට WhatsApp message ලැබෙන්නේ. ඒ වගේම මම කොහේ හිටියත් මට message එකක් ආවොත් මගේ phone එකේ side එකේ මේ විදිහට ඒ අදාළ message එක පෙන්නනවා හරියට computer එක window එකක් open කරනවා වගේ ගොඩක් ලස්සනට. ඉතින් අපිට මේ විදිහට WhatsApp app එක open කරන්න නැතුව මෙතනින්ම මේ messages ටික කියවලා reply කරන්න උනත් පුළුවන් පහසුවෙන්ම. හරි දැන් අපි බලමු ඔයාගේ WhatsApp app එකත් මේ විදිහට හදාගන්නේ කොහොමද කියලා. මේ වැඩේ කරන්න නම් අපිට පොඩි app එකක් අවශ්‍ය වෙනවා. මේ app එක ගොඩක් ලොකු size එකක app එකක් නෙවෙයි. මේ app එකේ size එක වෙන්නේ MB 2ක්. ඔයා පළවෙනිටම Play Store එකට එන්න. ඊට පස්සේ මේ search bar එකේ search කරගන්න Notifly කියලා මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයා මේ වැඩේ සාර්ථකව කරන්න මෙන්න මේ app එක තමයි download කරගන්න ඕනේ. මම මේ app එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. ඔයාට එතනින් පහසුවෙන්ම මේ app එක download කරගන්න පුළුවන්. ඉතින් මම මේ app එක කලින් download කරගෙන ඉන්නේ. ඒ නිසා මම මේ විදිහට app එක මුලින්ම open කරගන්නවා. app එක මුල් වතාවට open කරගද්දී අපිට මෙන්න මේ වගේ user interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඔයා පළවෙනිටම කරන්න ඕනේ මෙන්න මෙතන මේ system overlay කියන option එකට එකපාරක් touch කරගන්න ඕනේ. හරි ඊට පස්සේ අපිව මෙන්න මේ වගේ settings menu එකකට එනවා. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන allow permission කියන option එක ඉස්සරහා තියෙන tick එක මේ විදිහට on කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට back key එක touch කරගෙන ආයෙමත් මේ විදිහට back වෙන්න ඕනේ. හරි ඊළඟට ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන receive notification කියන option එක මේ විදිහට on කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා මෙතනමුත් මේ විදිහට settings එකකට අරගෙන ආවි. ඉතින් දැන් අපි කරන්න ඕනේ මේ download කරගත්ත app එකේ logo එකට ඉස්සරහින් තියෙන මේ tick එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට ආයෙමත් මේ වගේ option එකක් ඒවි. දැන් ඔයා කරන්න ඕනේ මේ allow කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. හරි මෙතනින් අපිට හදා ගන්න ඕන settings ටික අපි හදාගෙන අවසන්. දැන් මම මේ විදිහට මෙතනින් back වෙනවා. ඊට පස්සේ මේ විදිහට app එකට ආයෙමත් අපිව එනවා. දැන් මෙන්න මෙතන මේ තියෙන right icon එක එකපාරක් මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට app එක open වෙනවා. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන done කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. ඉතින් app එකේ interface එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේ app එකේ පළවෙනිටම කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන Gmail, Skype කියන අනිත් option වලට ඉදිරියෙන් තියෙන මේ tick එක මේ විදිහට disable කරගන්න ඕනේ. මොකද මේක ඔයාට notifications එද්දි කරදරයක් වෙයි. ඒ නිසා ඔයා මෙතනින් මේ WhatsApp කියන tick එකට විතරක් tick එක on එකේ තියාගන්න ඕනේ. අපිට මේ app එකේ settings හදා ගන්න තියෙන්නේ මෙච්චරයි. දැන් අපි බලමු මම අර මුලින් කිව්ව විදිහට මේ app එක වැඩ කරනවද කියලා. හරි මේ වැඩේ පැහැදිලිව ඔයාට පෙන්වන්න ඕන නිසා මම phone දෙකක මේ විදිහට screen එක display එකේ share කරලායි තියෙන්නේ. ඉතින් මම මෙන්න මේ phone එකේ ඉඳලා මෙන්න මේ phone එකට message එකක් දානවා. හරි ඔයාලට පේනවා ඇති වෙන අයට එනවට වඩා ගොඩක් ලස්සනට මේ විදිහට අමුතු notification එකක් එක්ක තමයි අපිට මේ message එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් අපිට මේ විදිහට ලස්සන notification එකක් එනවා අපේ phone එකේ අපි මොන app එකේ මොන වැඩක හිටියත්. ඒ වගේම අපිට WhatsApp app එක open කරන්නේ නැතුව පහසුවෙන්ම මෙතනින් මේ එන messages කියවලා reply කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මේ app එක install කරගෙන වෙන අය WhatsApp use කරනවට වඩා ගොඩක් පහසුවෙන් වගේම අමුතු look එකකින් WhatsApp use කරන්න. මේ වීඩියෝ එකෙන් අරගෙන
එන දෙවෙනි WhatsApp රහස තමයි අපිට සාමාන්‍යයෙන් කාට හරි chat කරන්න ඕන නම් අපි කරන්නේ මේ විදිහට chat එකක් open කරගෙන ඊට පස්සේ අවන්න ඕන දේවල් සුපුරුදු විදිහට type කරගෙන මේ green color send button එක හරහා තමයි අපි type කරගත්ත දේවල් මේ විදිහට send කරගන්නේ. ඉතින් ඔයා දවස පුරාම WhatsApp application එක හරහා chat කරන කෙනෙක් නම් ඔයාට තේරිලා ඇති මේක ටිකක් කරන්න අමාරු වැඩක් කියලා. මොකද අපිට මෙන්න මේ විදිහට යවන්න ඕන දේවල් type කරගෙන මෙන්න මෙතන මේ ඉහළින් තියෙන send button එක හරහා තමයි අපි type කරගත්ත දේවල් send කරන්න වෙන්නේ. ඉතින් ඔයාට මේක ටිකක් අමාරු වැඩක් කියලා හිතලා ඇති එකපාරක් හරි. මොකද ඔයාගේ phone එකේ display size එකත් එක්ක මේ send button එක click කරන්න ඇඟිල්ල ගෙනියන්න ඕන දුර වැඩි වෙනවා. ඒ වගේම එක අතකින් chat කරන අවස්ථාවලදී අපිට මේක කරන්න බැරි තරම් අමාරු වෙන අවස්ථා තියෙනවා. ඉතින් දැන් මම මේ කියන settings හරහා ඔයාට පුළුවන් ඔයාගේ මේ send button එක ඔයාට send කරන්න පහසු තැනකට move කරගන්න. මේක කරන්න නම් අපිට WhatsApp app එකේම තියෙන පොඩි settings කීපයක් on කරගන්න සිද්ධ වෙනවා. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඔයා පළවෙනිටම ඔයාගේ WhatsApp app එක මේ විදිහට open කරගන්න. ඊට පස්සේ අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ විදිහට තිත් තුනක් තියෙනවා. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන තිත් තුන උඩ එකපාරක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ options කීපයක් ලැබෙවි. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ පහළ තියෙන settings කියන option එකට මේ විදිහට යන්න ඕනේ. ඊළඟට අපිට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් chats කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයා මේ chat කියන option එකට මේ විදිහට යන්න ඕනේ. හරි. දැන් මම මේ විදිහට මේ chats menu එකේ ඉන්නේ. ඉතින් මෙන්න මේ settings menu එකෙන් තමයි අර කිව්ව settings එක අපිට හදා ගන්න පුළුවන්. මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් enter is send කියලා option එකක් තියෙනවා. ඉතින් මේ option එක ඔයා මේ විදිහට on කරගන්න ඕනේ. මෙන්න මෙතන මේ තියෙන tick එක click කරගෙන. හරි. මම මේ විදිහට මේ feature එක on කරගත්තා. දැන් අපිට හදා ගන්න ඕන settings අපි හදාගෙන ඉවරයි. දැන් මම මේ විදිහට මේ settings වලින් back වෙනවා. ඊට පස්සේ මේ විදිහට මම chat එකක් open කරගෙන conversation එකකට එනවා. අපි මේ settings හදා ගන්න කලින් message එකක් send කළේ මෙන්න මෙතන මේ තියෙන send button එක මාර්ගයෙන්. නමුත් ඔයාට දැන් පේනවා ඇති මේ keyboard එකට පහලින් send කියලා button එකක් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් ඔයාට පුළුවන් ගොඩක් පහසුවෙන් මේ පහළ තියෙන send button එක හරහා type කරගත්ත දේ ඉක්මනින්ම send කරගන්න. ඒ වගේම ඔයාට අවශ්‍ය වෙලාවට මේ උඩින් තියෙන send button එක උනත් use කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා නිතර දවස පුරා chat කරන කෙනෙකුට ඒ වගේම එක අතින් වැඩ කරන අවස්ථාවලදී මේ feature එක ගොඩක් වැදගත් වෙන feature එකක් වෙයි කියලා. මේ වීඩියෝ එකෙන් ගෙන තුන්වෙනි WhatsApp රහස ඔයා නිතරම WhatsApp messages එක ගනුදෙනු කරනවා නම් ඔයාට ගොඩක් වැදගත් වෙන trick එකක්. මේ විදිහ අපිට පුළුවන් WhatsApp keyboard එකට අපේ පහසුව සඳහා auto suggest වෙන විදිහට අපි type කරන දිග වචනවල shortcut add කරගන්න. ඒ කියන්නේ ඔයාට පේනවා ඇති මම මේ විදිහට MK කියලා type කරපුවාම මෙතනින් මොකද කරන්න කියන සම්පූර්ණ වචනය ආවා. ඒ වගේම මේ විදිහට GM කියලා type කළාම මේ විදිහට good morning කියන සම්පූර්ණ වචනය ආවා. ඉතින් අපිට මේ විදිහට පුළුවන් මේ වචනය උඩ touch කරලා මේ වචනේ සම්පූර්ණ වචනය මේ විදිහට ඉක්මනින්ම මෙතන type කරගන්න. මේ විදිහට ඔයා නිතර type කරන ඕනම දෙයක් කෙටි වචනයක් type කරපුවාම සම්පූර්ණ වචනය හෝ වාක්‍යයක් එන්න විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඔයාට පේනවා ඇති මම මේ විදිහට my no කියලා type කරගත්ත ගමන් මගේ number එක ආවා. ඉතින් මේක උඩ touch කරලා මගේ number එක ඉක්මනින්ම මට ගන්න පුළුවන්. ඉතින් මේ option එක message එක නිතර ගනුදෙනු කරන කෙනෙකුට හිතා ගන්න බැරි තරම් වැදගත් වෙන trick එකක්. හරි දැන් අපි බලමු ඔයාගේ keyboard එකටත් මේ option එක හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම මම මුලින්ම කියන්න ඕනේ ඔයාගේ keyboard එක වෙනස් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ මේ වැඩේදී. ඔයාගේ ළඟ තියෙන ඕනෙම keyboard එක අපිට මේ වැඩේ කරන්න පුළුවන්. අපිට මේ වැඩේ කරන්නත් පොඩි app එකක් අවශ්‍ය වෙනවා. මේ app එකේ size එක වෙන්නේ MB 4ක්. ඔයා පළවෙනිටම Play Store එකට එන්න. ඊට පස්සේ මේ search bar එකේ search කරගන්න Texpand කියලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙන්න මේ app එක තමයි ඔයා මේ වැඩේ හරියට කරන්න නම් download කරගන්න ඕනේ. ඉතින් මම මේ app එක download කරගෙන ඉන්නේ මේ වෙනකොට මම මේ විදිහට app එකට open දීලා app එක open කරගන්නවා. හරි. app එක පළමු වතාවට open කරගද්දී අපිට මෙන්න මේ වගේ user interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා දැන් කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන continue කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මෙතන පහලින් බලා ගන්න පුළුවන් enable කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයා මේ enable කියන option එක මේ විදිහට දෙන්න ඕනේ. ඊට පස්සේ ආව මෙන්න මේ වගේ option එකකට එනවා. මෙතනිමුත් ඔයා මේ enable කියන option එක දෙන්න ඕනේ. හරි. ඊට පස්සේ මේ විදිහට අපේ phone එකේ settings වලට අපිව මේ app එක මාර්ගයෙන් අරගෙන යනවා. දැන් ඔයා කරන්න ඕනේ මේ settings වලින් ටිකක් මේ විදිහට පහළට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි අර අපි download කරගත්ත Texpand කියන app එක මේ විදිහට තියෙනවා. ඉතින් ඔයා මේ option එකට මේ විදිහට යන්න ඕනේ. ඊළඟට ඔයාව මෙන්න මේ වගේ interface එකකට අරගෙන එවි. දැන් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන මේ ඉහළ තියෙන tick එක දීලා ඊට පස්සේ මෙන්න මේ එන OK කියන option එක මේ විදිහට
දෙන්න ඕනේ. හරි. මෙතන අපිට මේ settings ටික විතරයි හදාගන්න තියෙන්නේ. දැන් මම මේ විදිහට මේ settings වලින් back වෙනවා. හරි. ඔන්න දැන් ආයෙමත් මේ විදිහට app එක open වුණා. දැන් අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන මේ තියෙන pencil icon එක touch කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ option දෙකක් ලැබෙවි. දැන් ඔයා මෙන්න මෙතන මේ තියෙන පළවෙනි option එකට මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් වෙයි. අපිට මෙතනින් පුළුවන් අපිට ඕන කරන shortcut වචන ටික මෙතනින් add කරගන්න. මම ඔයාලට ඒක ගැන පැහැදිලි කරන්නම්. ඔයාලට කරන්න තියෙන මේ shortcut කියන option එක තියෙන තැන ඔයා සාමාන්‍යයෙන් type කරන වචනේ කෙටි අකුරු ටික මෙතන type කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට අපි GM කියලා type කරන්නේ good morning කියන කෙටි වචනය. ඉතින් මම මේ විදිහට මෙතන GM කියලා type කරගන්නවා. හරි. ඊට පස්සේ අපි මෙන්න මෙතන මේ පහලින් තියෙන අනිත් ටැබ් එකේ මෙන්න මේ විදිහට GM කියන වචනේ සම්පූර්ණ වාක්‍යය ටයිප් කරගන්න ඕනේ මේ විදිහට good morning කියලා. හරි. මෙච්චරයි අපිට කරන්න තියෙන්නේ. දැන් මම මෙතනින් back වෙනවා. ඊට පස්සේ මේ විදිහට අපි ටයිප් කරගත්ත දේවල් save වෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් ආයෙමත් මේ option වලට ඇවිල්ලා මෙතනට තවත් shortcut එකක් දීලා ඔයාලට අවශ්‍ය කරන ඕන තරම් දේවල් add කරගන්න. මම මේ විදිහට ඔයාලට පෙන්නන්න ඕන නිසා මගේ no එකත් මෙතනට දීලා my no කියලා shortcut එකක් මේ විදිහට දීලා මෙතනින් back වෙනවා. හරි. ඊට පස්සේ මම මේ විදිහට WhatsApp app එක open කරගෙන chat එකක් open කරගන්නවා. ඉතින් දැන් ඔයා කරන්න ඕනේ අපි අර shortcut කියලා තිබ්බ තැනට දුන්න කෙටි වචනේ මෙතන type කරගන්න එක විතරයි. ඔයාලට පේනවා ඇති මං GM කියලා type කරද්දී good morning කියන සම්පූර්ණ වචනේ මෙතන පෙන්නනවා. දැන් අපිට පුළුවන් කෙලින්ම මේක උඩ touch කරලා message එක අරගෙන send කරන්න. ඒ වගේම මම මෙතන අතනට දුන්න my no කියන එකත් type කරනවා. ඔයාලට පේනවා ඇති සම්පූර්ණ number එක මෙතනට ආවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් නිතර type කරන දේවල් අර app එකට දීලා පහසුවෙන්ම typing වැඩ ටික ලේසියෙන්ම කරගන්න. මං හිතනවා නිතර WhatsApp messages එක ඉන්න අයට මේ option තුන හිතා ගන්න බැරි තරම් ගොඩක් වැදගත් වෙන රහස් තුනක් වෙයි කියලා. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස් සහ ප්‍රශ්න පහලින් comment කරන්න. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් මේ ගැන නොදන්න අයට බලන්න WhatsApp Facebook වල share කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ මම ගොඩක් කරලා තියෙනවා. channel එකට આવත් ඔයාලට ඒවත් බලන්න පුළුවන්. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.